ආයුබෝවන්, කොහොමද ඔයාලට? අපි බලමු අද දවසේ ටැරෝ මැසේජ් එක මොකද්ද කියලා ඔයාලට. අද දවස මේ දකින ඔබට දකින දවසේ ඉඳලා වැලි බලන්න මොකද්ද අද යුනිවර්ස් එකෙන් ඔයාලට එන ටැරෝ මැසේජ් එක කියලා. මේ දකින ඔබට ටැරෝ මැසේජ් එක. අද දවසේ මැසේජ් එක, ඔයා මොන හරි දෙයක් කරලා ඒ දේ ප්‍රතිඵල එනකම් බලන් ඉන්නවා වෙන්න පුළුවන්. ඒක ඔයා හොඳටම කරලා, කරන්න තියෙන හොඳටම කරලා ජයග්‍රහණය කරලා ඒත් ඔයා බලාගෙන ඉන්නවා දැන් මේක රිසල්ට් එක එනකම් මොකද්ද කියලා උත්තරයක් එනකම් ඔයා බලාගෙන ඉන්නවා. අන්න ඒ දේ විශ්වයෙන් කියන්නේ සාර්ථක වෙනවා කියලා. ඔයාට හොඳ පොසිටිව් උත්තරයක් ලැබෙයි. ඒක තමයි මේකෙන් කියන්නේ. අද අපි ඊට පස්සේ බලමු ඒන්ජල් මැසේජ් එක මොකද්ද කියලා. මොනවා හරි දෙයක් කරලා බලන් ඉන්නවා නම් ඒක සාර්ථක වෙයි ඔයාලට. මං හිතනවා ඔයාලට තේරෙනවා කියලා මං කරන ක්‍රමය. මං කරන්නේ මේක පොදු රීඩින් නිසා ඔයාගේ හිතේ ඒ වෙලාවේ හිතාගෙන බලන දේට අදාළව තමයි මං කියන්නේ. මං එකින් එක එකින් එක කියන්න යන්නේ නෑ. මේක බලන්නේ ලොකු කට්ටිය නිසා තේරෙනවා ඇති කියලා මං හිතනවා. ඒවා රැකියාව මං අදත් කියන්නේ රැකියාව, අධ්‍යාපනය මොනවා හරි දෙයක්, FAR එක මොකක් හරි දෙයක් කරලා බලන් ඉන්නවනම් උත්තරයක් එන අන්න ඒ දේ තමයි විශ්වයෙන් කියනවාට ලැබෙයි කියලා. පොසිටිව් උත්තරයක් ලැබෙයි කියලා. අපි බලමු ඉෂ්ට දේවතාවුන් ඔයාට මොනවද දෙන මැසේජ් එක ඒ සම්බන්ධව. ඔව්. The situation will improve. ඒ කියන්නේ අර දැන් ඔයා බලාගෙන හිටියනේ දෙයක් එනකන් ඔයා දේවල් කරලා ඒකට උත්තරයක් බලන් හිටියනේ. මේකෙන් කියන්නේ ඒ තත්ත්වය හොඳ පැත්තට සිද්ධ වෙනවා කියලා. ඔයා මොන හරි බලන් හිටියා නම් සාර්ථක වෙයි. එහෙනම් මං ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඔයාට පුළුවන් නම් මගේ channel එක ෆලෝ කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. බොහොම thank you very much. ගිහින් එන්නම්. සුබ දවසක් වේවා.